ඉතින් ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අදත් ඔයාලා වෙනුවෙන් අරගෙන ආවේ අලුත් වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකේදී මම කතා කරන්නේ ගොඩක් අයට ආපු ප්‍රශ්නයක් සහ මගෙන් අහපු ප්‍රශ්නයක්. ඉතින් ගොඩක් අය Windows Enterprise version එක install කරගන්න try කරලා තිබ්බා. සමහර අය මේක තමන්ගේ කැමැත්තට install කරන්න අයත් ඉන්නවා. ඊට අමතරව use කරන්නම install කරන්න අයත් ඉන්නවා. ඉතින් මේකේදී අර ගොඩක් අයට ආපු ප්‍රශ්නයක් තමයි trial version එකක් තමයි officially හම්බ වෙන්නේ. මම Windows Enterprise 11 එක install කරන විදිය කලින් වීඩියෝ එකත් පෙන්නුවා. නමුත් සමහරව ඉන්නවා Windows Enterprise trial එක install කරගෙන. Windows 10 Enterprise or Windows 11 Enterprise evaluation කියන edition එක activate කරගෙන use කරන අය ඉන්නවා. ඉතින් මේක ඔයාලා download කරලා install කරාට පස්සේ දවස් 90කට activate වෙනවා. ඉතින් දවස් 90ක් කිසිම ප්‍රශ්නයක් නැතුව use කරන්න පුළුවන්. සම්පූර්ණ features enable වෙලා තියෙනවා. ඉතින් මේක අපිට සාමාන්‍ය Windows activation key එකක් දාලා activate කරගන්න හැකියාවක් නැහැ. කිසිම product key එකක් මේකට දුන්නට accept කරන්නේ නැහැ. ඉතින් මේකට ඔයාලා මේක normal production version එකට convert කරගන්න ඕනේ. ඉතින් convert කරගන්න method එක තමයි අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකට පොඩි දේවල් ටිකක් තියෙනවා. පොඩි file එකක් එහෙම තියෙනවා. ඒක දාලා ඔයාලට command line එක through සම්පූර්ණයෙන්ම update කරලා genuine product key එකකින් activate කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද බලමු කොහොමද මේක අපි install කරපු එකක්. මම මේ වීඩියෝ එකේ මුල installation එකේ ඉඳලම කියලා දෙන්නම්. install කරාට පස්සේ කොහොමද මේක upgrade කරගෙන activate කරගන්නේ කියලා. ඉතින් අපි බලමු කොහොමද Windows 11 Enterprise install කරගන්නේ කියලා. ඉතින් Windows 11 කලින් වීඩියෝ එකේ මම සම්පූර්ණ guideline එකක් දුන්නා. කිසිම tool එකක් කිසිම විදියකින් use කරන්නේ නැතුව officialම download කරගෙන officialම key එකකින් activate කරගන්න විදිය. ඉතින් මේකෙදී මම කියන්නම් සාමාන්‍යයෙන් අපි install කරන්න ගියාම අපිට එන්නේ Windows Enterprise Evaluation කියන version එක. ඉතින් මම මේක Windows 11 එකටත් එක්ක කරන්නම්. ඉතින් 10 එකටත් මේ method එකම තමයි use කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් Google එකේ search එකක් දාන්න Windows ISO කියලා. ඉතින් මෙහෙම search කරාට පස්සේ කෙලින්ම Microsoft එකේ website එක එනවා. Evaluation Center website එක තමයි මෙතෙන්දී ඔයාට එන්නේ. ඉතින් ඔයා මේකට ගියාට පස්සේ ඔයාට මේක download කරගන්න ඔයා register වෙන්න ඕනේ. මේක ගියාට පස්සේ ඔයාට මෙතන තියෙනවා get started for free කියලා. ඉතින් මෙතන download the ISO කියන එක click කරන්න පුළුවන්. මේක click කරාට පස්සේ ඔයා මෙතන complete ඔයාගේ detail ටිකක් දෙන්න ඕනි download කරගන්න. ඉතින් ඔයාට මෙතන මේක fill කරන්න පුළුවන්. මම මෙතන මගේ details වලින් මම fill කරනවා. ඉතින් මේ විදිහට fill කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේක ටික් කරලා download now කියන එක click කරන්න. ඉතින් click කරලා ඊළඟට ගියාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට Windows Enterprise වල languages වලට වෙන වෙනම ISO තියෙන්නේ. ඉතින් වෙන වෙනම ISO වලින් ඔයාට select කරගෙන download කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාට පේනවා ඇති English ISO එක තියෙනවා 64 bit එක. මෙතන click කරලා download කරගන්න පුළුවන්. ඉතින් මේකෙදි ඔයාලට පේනවා ඇති 4.7 GB ෆයිල් එකක් download වෙන්නේ. ඉතින් මේක ISO එක download කරගත්තට පස්සේ ඔයාලට තියෙන්නේ සාමාන්‍යයෙන් Windows install කරන process එකේම ගිහිල්ලා මේක install කරගන්න. ඉතින් අපි බලමු මේක install කරගත්තට පස්සේ කොහොමද Windows Enterprise Evaluation කියන එක Windows Enterprise කියන එකට upgrade කරගන්නේ කියලා. ඔයාලට ඉතින් Windows 11 සාමාන්‍ය විදිහට install කරගත්තට පස්සේ Windows 11 Enterprise එක ඉතින් ඒ ISO එක through ගත්තට පස්සේ එන්නේ Windows 11 Enterprise Evaluation කියන edition එක. ඉතින් ඔයාලට පේනවා ඇති මේ side එකකින් මෙතන වැටිලාම තියෙනවා Windows license valid for 90 days කියලා. ඉතින් activation settings වලට ගියාමත් මේ detail එකම පෙන්නන්නේ Windows active වෙලා තියෙන්නේ. ඉතින් සම්පූර්ණ functionalities ඔයාලට use කරන්න පුළුවන්. හැබැයි දවස් 90කින් මේක අදාළ functions ගොඩක් features disable වෙලා යනවා. ඉතින් ඊට පස්සේ මේක use කරන්න බෑ. ඉතින් මේකට එක ක්‍රමයක් තමයි මේ මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මේක පුළුවන් අපිට කෙලින්ම Windows 11 Enterprise Production Edition එකට convert කරගන්න. මේකට අදාළ යම් file set එකක් තියෙනවා. ඉතින් ඒක ඔයා copy කරගන්න ඕනේ. ඉතින් ඒක download කරලා දාගන්න ඕනේ. ඒක මම පල්ලා description එකේ දාලා තියෙනවා download link එක. එතනින් ගිහිල්ලා ඔයාට SKUS කියන මෙන්න මේ zip file එක download කරගන්න ඕනේ. ඉතින් මේක ඔයාට extract කරන්න පුළුවන්. සාමාන්‍ය පරිදි extract all කියලා දුන්නාට පස්සේ මේ zip file එකක් තියෙන මේක extract කරන්න පුළුවන්.
එක්ස්ට්‍රේට් කරාට පස්සේ මෙන්න මේකේ තියෙනවා Enterprise, Enterprise N, Enterprise S කියලා Enterprise වලත් තියෙන එක එඩිෂන්ස් වලට අදාළව ෆයිල් සෙට් එකක්. ඉතින් ඔයා මේ ෆයිල් එක එක්ස්ට්‍රේට් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ෆෝල්ඩර්ස් තුනක් එනවා. ඉතින් මේ ෆෝල්ඩර්ස් තුනේ තියෙන්නේ අදාළ එඩිෂන්ස් වලට අදාළව මෙටා ඩේටා ටික අප්ඩේට් process එකට අදාළ. ඉතින් මේක අපි කොපි කරලා අදාළ Windows ෆෝල්ඩර් එක ඇතුලේ ලොකේෂන් එකට දාගන්න ඕනේ. ඉතින් මේකට ඔයාලට කෙලින්ම ඇක්සස් කරන්න පුළුවන් ස්ටාර්ට් මෙනු එක ක්ලික් කරලා run ක්ලික් කරාට පස්සේ run එකේ අපිට කෙලින්ම path එක දාන්න පුළුවන්. රන් එක ආවට පස්සේ රන් එකට ඔයාලට මේකේ කෙලින්ම Windows folder path එක දෙන්න පුළුවන්. මේකත් මම description එකේ දාලා තියෙනවා. ඉතින් මේ Windows folder එකේ ඇතුලේ system 32 වල SPP කියන එක ඇතුලේ token කියලා folder එකක් තියෙනවා. ඒකේ තියෙනවා SKUS කියලා අදාළ metadata ටික. ඉතින් මේක මේ folder path එක දීලා ඔයාලට okay කරන්න පුළුවන්. okay කරාට පස්සේ කෙලින්ම එනවා folder එක. ඉතින් ඔයාලට පේනවා ඉතින් ඒක ඇතුලේ තියෙන්නේ Enterprise Evaluation කියලා folder එකක්. ඉතින් මේකට ඔයා copy කරලා අදාළ edition එකට අදාළ ෆෝල්ඩර් එක මෙතෙන්ට කොපි කරලා පේස්ට් කරන්න ඕනි. ඉතින් මේ විදිහට පේස්ට් කරගන්න පුළුවන්. පේස්ට් කරද්දි මේ විදිහට permission ඉල්ලනවා. ඉතින් මේක admin permissions දෙන්න පුළුවන්. මේ විදිහට කොපි කරගන්න තියෙන. ඊට පස්සේ ඔයාලට පුළුවන් command line එක open කරලා cmd command line එක open කරලා command line එකත් run as administrator දීලා yes කරාට පස්සේ මේ විදිහට command line එක run වෙනවා. ඉතින් command line එක run වුණාට පස්සේ මේකට අදාළ commands ටිකක් තියෙනවා upgrade process එකට. ඉතින් මෙන්න මේ commands ටික ඔයා එකින් එක commands 7ක් තියෙනවා. මේ 7ම one by one මේකේ run කරගන්න ඕනේ. මේකෙදී ඇත්තටම වෙන්නේ පරණ edition එකේ තියෙන evaluation එකට අදාළ product keys uninstall වෙලා remove වෙලා clean වෙන එක. ඉතින් clean වුණාට පස්සේ අපිට අපේ එඩිෂන් එකට අදාළ ප්‍රොඩක්ට් කී එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ පස්වෙනි කමාන්ඩ් එකේ තියෙනවා මෙන්න මෙතෙන්දී ඔයා දෙන්න ඕන ප්‍රොඩක්ට් කී කියලා මෙන්න මෙතන මම දාලා තියෙන්නේ. මේ ප්‍රොඩක්ට් කී එකට අදාළව ඔයා දාපු එඩිෂන් එකට අදාළ ප්‍රොඩක්ට් කී එකක් දෙන්න ඕන. මෙතෙන්දී ඇත්තටම දෙන්නේ අර ජෙනටික් ප්‍රොඩක්ට් කී එක. අපි අර කලින් වීඩියෝ එකේ Windows Enterprise 11 install කරද්දී දීපු ප්‍රොඩක්ට් කී එකම මෙතෙන්දී use කරන්න පුළුවන්. මේකෙදි ස්පේස් එකක් තියලා ඒ අදාළ ප්‍රොඩක්ට් කී එක දෙන්න ඕනේ. ඉතින් මෙතන Enterprise එකට මෙන්න මේ ප්‍රොඩක්ට් කී එක ඔයාලට use කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ ප්‍රොඩක්ට් කී එක දුන්නාට පස්සේ ඔයාලට මැසේජ් එකක් එනවා install product key කියලා. ඉතින් මේ ප්‍රොඩක්ට් කී එක කිසිම ප්‍රශ්නයක් නැතුව install වෙනවා. ඊට පස්සේ තව commands දෙකක් තියෙනවා. license manager එක start කරන්න ඕනි. ඉතින් මේකට මේ commands දෙකත් ඔයා run කරගන්න ඕනි. මේ විදිහට commands ටික ඔක්කොම run කරාට පස්සේ ඔයාලට පුළුවන් PC එක restart කරන්න. ඉතින් ඔක්කොම ටික close කරලා ඔයාලට PC එක restart කරන්න තියෙන්නේ. restart කරාට පස්සේ ඉතින් PC එක මේ විදිහට restart වුණාට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන තිබ්බ watermark එක අයින් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට activation settings වලට ගිහිල්ලා බලන්න පුළුවන්. මොකද්ද දැන් තියෙන edition එක කියලා ඔයාලට පේනවා ඇති Windows 11 Enterprise කියන edition එක තියෙන්නේ not activated තියෙන්නේ. මොකද genetic product key එකක් දුන්නේ ඒක through activate වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් Windows 11 Enterprise genuine key එකක් අරගෙන මේක කෙලින්ම direct online activate කරගන්න. ඉතින් ඒක product key එක ගන්න එකත් link එකක් මම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් එතනින් ගිහිල්ලා අවශ්‍ය නම් purchase කරලා activate කරගන්න. ඉතින් ওই විදිහට අපිට කොයි විදිහට තිබ්බත් Windows 11 Enterprise Production Edition එකට ගිහිල්ලා activate කරගෙන කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලට Windows Enterprise Edition එක පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලා වීඩියෝ එකෙන් හොඳ අයිඩියා එකක් ගන්න ඇති සහ අලුත් දෙයක් අදත් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් ඔයාලට useful වෙයි මේ වගේ tricks ඔයාලට ඉස්සරහටත් දැනගන්න. මගේ channel එක subscribe කරන්න, ඒ වගේම like කරන්න, share කරන්න. අලුත් වීඩියෝ එකකින් එහෙනම් ආයි හමු වෙමු.